बार दीलाउरूनाडे हरियट कर ఇటగాలిం విశ్వాసవంతకనే కోవగండిప ఓ మంగిట కొలంబ ఏనో కొలంబ మాత్ ఏక ఇగనగత్తు మగే యాలోగే బదనేక్ ఇన్నో ఏగలో హంబెల బలండోనే బల బలా హిటియ హొందటమ ఏతిందువర Lendaria Good morning sir Morning Thanks
දෙන්න ඇවිල්ලා හොඳයි බොහොම හොඳයි Good morning sir Morning Come Amita come Sit මේ ડોક્ટર અમિતા અટલુગ අවුරුදු 20ක් 22ක් ඔස්ට්‍රේලියාවේ එහෙදිම ડોક્ટરેટ එක කරා හෙලෝ මැඩම් මේ ડોક્ટર අසේල පර්ණතන්ත්‍රි මෙහාට ටිකක් පර්ණයි මේ ස්ටුඩන්ට්ස්ලා ටිකක් වෙනස් පේරන්ට්ස්ලා සල්ලි වේදම් කරන හින්දා ඔහි ඇවිත් ඉගෙන ගන්න අය වැඩි ඒම් එකක් නෑ life without aim sushi aramunak neti jeevithaye lajjawata karanawa et kisima kenekuge jeevithaye aramuna danaya viyayutu naha niyama danaya tibiyutte hadawate pasumbiye nemi correct avurudu 20ak 22ak australiyave hitiyat amithata tawamath man ugannapuwa matakai मैं आमंत सूर्य बंडार इलंदारिया तमु मेवेडेट किरी कोड मुगद हीता सहला लंगा मंगा गुटु मिट्टे ए स्टूडेंट्स लाइस रहा यो देख वागी नगीटला जीवित अत्ते का सब्जेक्ट के सब्जेक्ट का अत्ते का जीवित है उगाना सही देवल आप टुगाना बैठे आधोगे बुते Brilliant. Congratulations, Puta. Thank you, sir. But at me asile tawagi, Amita tawagi, dura gamanak tiya. Yes, you. What's your name, my dear? I'm Ravind. Okay, Ravind. Come and sit here.
අපද බොයි මූණේද කරගත්තේ අපි ඉගෙන ගන්න කාලේ නම් ලෙක්චරර් කෙනෙක් කිව්වොත් ඉස්සරහා සීට් එකට ඇවිල්ලා ගර්ල් කෙනෙක් ළඟින් ඉඳ ගන්න කියලා ඕගොල්ලෝ හැමෝම දන්නවනේ අර කාන්තකස්සයා නිරංජනා ගන්නේ පැන්නා වගේ උඩින් පැනලා ඇවිල්ලා තමයි මෙතන ඉඳගන්නේ ඕකේ මයි ඩියර් කම් ඇන් සිට් Okay. Principles of taxation. महत्ते कल्पना करने तो पालेवनी दो से पुता वैद्य का तो कुछ मकर गया नहीं थी किला मांगी क्या न कल्पना करने ये क्या आगे वैद्य ने अनेक अभी दिमाग पे है तेरे यागे जीविते खाटी तो लो ओनो टोडा इलेन नारका ओनो टो वैद्य ने मैं कोहित में कोहित में ये उन्हाँ टा पे महत्ते आ යම් වරදක් දැක්කොත් උපදේශයක් කිල්ලොත් අවවාද දෙනක වෙනම දෙයක්. එයාගේ ජීවිතේ ස්වාධීනත්වයට දෙන්න ඕනේ. ඒක හරි. ඒ උනට පුතා අපේනේ. අපේ පුතා අපේ තමයි. ඒ උනට ජීවිතේ යාගෙනේ. ඒක එයාගේ. ඒ ගැන මටත් වැඩි ඔයා තමයි හිතන්න ඕනේ. मामा ए पुता हेमदाम इन्नी नैने कमला යම් දවසක එයා විවාහ වෙනවා. දැම්ම තියා ඔයා එයාගෙන් ඈත් වෙන්න පුරුදු නොවුනොත් එදාටත් ඔයා එයාගේ කටිට උන්ට අතපොවන්න ගියොත් එදාට පුතාට තැලෙන්න වෙන්නේ නැන්දම්ම ලේලි හැබේ. මම ලේලිත් එක්ක රණ්ඩු වෙන්නේ නැහැ. පුතා අපිට ගැළපෙන කෙනෙක් හොයාගනිවි. අපිට पुता होया गंडोने एयाट गलपेन केनेक मिस अपट गलपेन केनेद मामा महात्यात्ते का खता करा निगेन गेन ने कमला मां केपु देवाल गेन पोड़ा दुरत हितल बानू अनेडम हम तेरना
දුව සිලබස් එක විතරක් ඉගෙන ගත්තොත් ගමන කෙටි දුර යන්න නම් අප්ඩේට් වෙන්නම වෙනවා සිලබස් එකට අදාළ වෙනත් කාරණා රිෆර් කරන්නත් වෙනවා හා මැඩම් මට තේරුණා කිංකින් ඔයා මගේ ලෙක්චර් එක මැද්දේ අහපු එකම එක ප්‍රශ්නේ මට තේරුණා හරි දුව ඔයා යන්න එන හරි මැඩම් thank you ශාලිනි ඉස්සෙල්ලාම කිංකිණිගේ අයියා කෙනෙක් කෙනෙකුට මේ ෆයිනෑන්ෂල් ඇකවුන්ටින් වලට ආවේ කිංකිණිගේ ආන්ටි කෙනෙක්ද කවුද අම්ග මැඩම්ද නෑ කිංකිණි කවුරුත් නෙමෙයි ඒ වුණාට ලෙක්චර් සෝල් එකට ආපු ගමන් මැඩම් හායි කිව්වේ නම් කිංකිණිට මේකනේ ඊයේ මැඩම්ට ප්‍රොෆෙසර්ගේ ඔෆිස් එකට යන පාර කිව්වේ කිංකිණිනේ ඒ නිසා වෙන්නේ නැති අනේ මන්දබන් මට නම් තේරෙන්නේම මැඩම් උගන්වන්නේ කිංකිණිට විතරයි කියලා නෑ මට නම් එහෙම තේරෙන්නේ නෑ රවින්දු උඹට ගොඩාක් දේවල් දැනෙන්නේ වැරදි විදියට අනික උඹ කිංකිණිගේ අයියාන්ට කලින් කොච්චර දේවල් මේ මිනිස්සුන්ට කිව්වද හද යාම කියපි පැනපන් කන්තකාසයා වගේ කිංකිණි ළඟට කියලා සරම් මරු ආ මරු මරු මොකද්ද මරු මරු මොකද්ද උගන්නපුඩි කියන්නේ අනිත් එකත් උදාහරණ ආ හැමෝටම දැනෙන මතක හිටින ඒවන් ඒකනේ කිංකිණියෝ මොකද අමුතමඩම් කියන්නේ මැඩම් ෂොක් නේද නිතරම අප්ඩේට් වෙන්න කිව්වා සබ්ජෙක්ට් එකට අදාළ එක එක දේවල් රිෆර් කරන්න කිව්වා මේ ටික තමයි ඉතින් මේ කිංකිණි එක්කෙනෙක් නම් දැන්නලා තියෙන්නේ මැඩම් උගන්ලා තියෙන්නේ මේ අපි හැමෝටම නෙමෙයිලු ඔයාලට විතරයි කියන්නේ ඒ කාටද රවින්දුටද ආ අපි මොකුත් කිව්වද නැහනේ ඉංගිනේ හරියටම උත්තරේ හොයාගත්තා. හරි හරි මේ ප්‍රොජෙක්ට් එකක් දෙයක් ගැන කතා කරමු යා. දැන් කොහෙද යන්න හදන්නේ? ලයිබ්‍රරි. ආ යා යා මාත් මාත්. ඒ උඹෙන් නැද්ද? Good evening, Amita. Sure. Good evening. Vadi. Hethi? Kono dage mehe weda kadiyudu. Nae. Arwa lecture karanna yanawa kiyala kiyuwa neida me kohada de? Giya. ICAB ekata. ICAB ඔයා දන්නවද සුරේ මට එදී මගේ පුංචි කාලේ නෑ පුංචි කාලේ නෙමෙයි මට එදී මගේ තරුණ කාලේ හම්බුණා ඔයදින් දැන් ඔය යුනිවර්සිටි වල ඔක්කොම ඉතින් ඉන්නේ තරුණ ළමයිනේ නෑ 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 එකම එක්කෙනෙක් මං ඉගෙන ගන්න කාලේ මට මතක් කළා මං වගේ කතා කරන මං වගේ හැසිරෙන එකම එක්කෙනෙක්
ඔයා වගේ කතා කරන ඔයා වගේ හැසිරෙන මාරයිනේ කවුද ඔයා දන්නවද එයාගේ නම හරිම ලස්සන නමක් මොකද්ද කිංකිනි प्रश्न की पेगड़ उत्तर बला दक्ष धरवे मुका